පහන් නිවසෙන් අපි හැමදාම කතා බහ කරන ඔබේ ලස්සන සුන්දර නිවස තවත් අපූර්ව තැනක් ලස්සන ආදරණීය තැනක් බවට පත් කරගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව අපි ඔබත් සමගින් කතා බහ කරනවා. දැන් අද තවත් සුවිශේෂී දවසක් විදිහට හඳුන්වන්නට පුළුවන්. අපි ඕනෑම නිවසකට යනකොට නිවසේ ආරම්භය නැත්නම් නිවස ගැන නිර්ණයන් පිළිබඳව අපි එළඹෙනවා මේ නිවස මේ විදිහට තියෙන තැනක් වෙන්න ඇති. ඒ වගේම ඇතුළ කොහොමද තියෙන්නේ මේ හැම දෙයක්ම අපි සමහර වෙලාවට නිර්ණය කරනවා. පුංචි හරි කොටසක් එලි හරි අපූර්වට ලස්සන නිර්මාණය කරලා තිබුණොත් එහෙම ගෙවත්තක් විදිහට ගහට කොළට නැත්නම් මේ කොළ පාට කියන මේ සුන්දර පාරට පුංචි තැනක් ලබා දුන්නොත් එහෙම ඒ නිවස පිළිබඳව ඕන මිනිසෙක් හිතනවා ඒක හරි ලස්සන ගෙදරක් වෙන්න ඇති පිළිවෙලට තියෙනවා ඇති කියලා. ඉතින් ඒ නිසා නිවසක උද්‍යානයේ ගෙවත්ත කියලා කියන්නේ හරි අපූර්ව සුන්දර තැනක්. අපි සූදානම් අදත් ලස්සන සුන්දර ගෙවත්තක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඔබත් සමගින් කතා බහ කරන්නට. ආරාධනා කරා මේ පිළිබඳව කතා බහ කරන්නට ප්‍රවීණ ගෙවතු අලංකරණ ශිල්පී කෙලුම් රන්දිම මහත්මයාට අයිබෝවන් සුබ දවසක්. අද කොටස් තුනකින් සමන්විත ගෙවත්තක් නැත්නම් උද්‍යානයක් පිළිබඳවයි කතා බහ කරන්නේ. අපි ප්‍රවිෂ්ඨයක් ලබා ගමු මේ කොයි ප්‍රදේශයේද කොයි විදිහේ ඉඩමක්ද මේ? ඔව් ඇත්තටම මේක පිහිටලා තියෙන මාළඹේ ප්‍රදේශයේ. දැන් මේ උද්‍යානය ගත්තොත් ලොකු බිම් ප්‍රමාණයක් නැහැ. නගරයට ආසන්නව ගොඩක් වෙලාවට ඉඩමක් තියෙන පර්චස් 10ක් ඒ වගේ ප්‍රමාණයක් තමයි. ඉතින් ඒ ඉඩමක ගෙදරට ප්‍රමාණයක් වෙන් වුණාට පස්සේ ගාඩන් එකට ඉතුරු වෙන්නේ පොඩි ඉඩ කඩයි. ඉතින් නමුත් මේ ගාඩන් එකේ ගත්තොත් මේක හරි හතරස් විදිහට නෙමෙයි පිහිටලා තියෙන්නේ. මේක එක එක හැඩ තලවලට පිහිටලා තියෙන. ඒ කියන්නේ නිවස තියෙන්නේ මැද ප්‍රදේශයේ ඊට ඉදිරියෙන් පොඩි ප්‍රමාණයක් ගාඩන් එක තියෙනවා. ආයේ පිටිපස්සේ වෙනම බෑක්යාඩ් එක විදිහට වෙනම කොටසක් ගාඩන් එක තියෙනවා. තව විශේෂත්වයක් තියෙන්නේ දැන් මේ ගෙදරේ ඒ කියන්නේ ලයිටින් ඒ වගේ අර ගෙදරට වාතාශ්‍රය ලැබෙන විදිහට මේකේ වෙනම කෝට්ටාඩ් එකක් වගේ නිර්මාණය කරලා තියෙනවා. ඔව් දැන් සමහර වෙලාවට අපිට ලැබෙන ඉඩම පිළිබඳව අපි වෙලාවකට දුක් වෙනවා. හරි හතරස් ඉඩමක් නෙවෙයි, නියම හැඩයක් නැහැ. මම ගාඩන් එක කොයිතැනද ස්ථානගත කරන්නේ. ඉතින් එහෙම හිතන අයට අද දවස් හොඳම නිදර්ශනයක් බවට පත් වේවි. එක තැනක් කියලා නෑ හම්බුන තැන හරි අපූර්වට මේ උද්‍යානය නිර්මාණය කර දෙන්නට හැකියාව ලැබිලා තියෙනවා කෙලුම් මහත්මයාට. අපි කතා කරන්න සූදානම් දැන් නිවසට ප්‍රවිෂ්ඨ වෙනකොටම තියෙන උද්‍යානය පිළිබඳව අපි කතා බහ කරමු. පුංචි කොටසක් විවිධ පැලෑටි යොදාගෙන තිබෙනවා. මම දැක්ක වර්ණවත් විදිහට ඔබ නිර්මාණය කරලා තියෙනවා. අපි ඒ පිළිබඳව කතා කරමු. ඔව් ඇත්තටම ගත්තොත් ඒ පොඩි ඉඩකඩේ අපිට දැන් එතන ඒ කියන්නේ ඒ තියෙන සීමිත ඉඩකඩේ ඕනනම් අපිට ෆාම් ගස් ඒ වගේ විසිතුරු ශාක දාන්න තිබුණා. නමුත් දැන් මේකේ මේ ගාඩන් එකට ප්‍රයෝජනයකුත් ගන්න අපි එතෙන්ට පැලතුරු ඒ කියන්නේ පළතුරු පැල කීපයක් දාලා නමුත් ඒක අර කලර්ෆුල් කරගන්න අවශ්‍ය හින්දා ලස්සනට විසිතුරු පැල භාවිතා කරලා තියෙනවා. දැන් එතන ඇත්තටම ගත්තොත් චීන පේර ඊළඟට මසං තව පේර වගේ පළතුරු ඊට අමතරව නිකන් ඒ කියන්නේ පූජා කරන්න පුළුවන් වෙන විදිහට වතු සුද්ධ පැල කීපයක් තව ලස්සනට අර රොක් ගාඩන් එකක් වගේ අපි එතන හදලා තියෙනවා. ඒ කියන්නේ ස්වභාවික ඒ කියන්නේ ගල්ලුත් භාවිතා කරලා ඒ කියන්නේ වෙනම විචිත්‍ර නිමාවක් ගන්න එතන භාවිතා කරලා තියෙනවා. ඊළඟට දැන් මම මෙහෙම දෙයක් කියන්නත් ඕනේ. දැන් අපි මෙතෙන්දී ගොඩක් භාවිතා කරලා තියෙන ගල් ගත්තොත් මේවා දොළගල් නෙමෙයි. ඒ කියන්නේ අපි දැන් දොළගල් කියන්නේ ස්වභාවික දියඇලි වල තියෙන අර මැදිච්ච ගල්. නමුත් මෙතන අපි ගොඩක් භාවිතා කරලා තියෙන්නේ ටිකක් දොළගල් වලට නෑදෑකම් කියන අර ගොඩ ඔය කියන පස් කපනකොට එහෙම එන ඒ වගේ ගල් වර්ග. මොකද ඒක අපි අර පරිසරය ගැන හිතලා තමයි ඒ විදිහට භාවිතා කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපි දොළගල් වගේ ඒවා ගොඩක් වෙලාවට අපි උද්‍යානයේ නිර්මාණය කරද්දී භාවිතා කරන්න හොඳ නෑ. මොකද ඒ කියන්නේ ඒකෙන් පරිසරයට හානියක් වෙනවා. ඉතින් අර ඒ ගැන හිතලා තමයි මේ රොක් ගාඩන් එකට අපි අර වැලි ගල් වගේ ඒ වගේ ගල් භාවිතා කරලා තියෙන්නේ. අපි මේ ඉන්න තැනට හොඳට හුලං එනවා එක එක සද්දත් එනවා. ඉතින් ඒ තමයි සාර්ථකත්වය මේ පඳුර නිසා වෙන්නට ඇති මේ තරම් සිසිලසක් ගෙන දෙන්නේ. මේ පිළිබඳව අපි කතා බහ කරමු තව ටික වෙලාවකින්. දැන් අපි මේ විදිහේ කොටස් කිහිපයකට උද්‍යානයක් නිර්මාණය කරනවා නම් අපේ ප්‍රධාන උද්‍යානයේ ප්‍රවිෂ්ඨ වෙන අපේ ප්‍රධාන දොරටුව ළඟද තිබිය යුත්තේ එහෙම නැත්නම් ගේ මැද්දට අපි යොදා ගන්නවද ප්‍රධාන උද්‍යානයේ නැත්නම් තව තැනකට යොදා ගන්නවද? මෙහෙම මොකක් හරි සංකල්පමය මොකක් හරි තියනවද මේ උද්‍යාන විද්‍යාව තුළ? ඔව් ඒක අපි තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ගාඩන් එක අනුව. ඇත්තට මේ ගාඩන් එකේ ගත්තොත් අපි ප්‍රධාන උද්‍යානයේ විදිහට අරන් තියෙන බෑක්යාඩ් එක.
මොකද එතන තමයි වැඩි ඉඩකඩක් තියෙන්නේ. ඉතින් ඒකට අපි උද්‍යානාංග කීපයක්ම යොදලා තියෙනවා. එකක් මේ උණ පඳුර. දැන් උණ පඳුර ගත්තොත් මේකෙන් අර හුළඟට කොළ හෙලවෙනකොට ඒ සද්දේ වුණත් කනට මීරෙයි. ඒ කියන්නේ මේක අර භාවනාවක් කරනවා වගේ කෙනෙක්ට නිස්කලංකව ඒ කියන්නේ පැත්තක ඉඳගෙන. ඒ කියන්නේ මෙතන අපි වෙනම උද්‍යානාංගයක් විදිහට සෝෆා එකක් විදිහට. ඒ කියන්නේ කොන්ක්‍රීට් වලින්ම නිර්මාණය කරලා තියෙන බෙන්ච් එකක්. ඒක නෝමල් කඩේ ගන්න තියෙන එකක් නෙමෙයි. අපි ඒක නිර්මාණය කරලා තියෙන සෝෆා එකක් විදිහට. ඉතින් ඒකේ ඉඳගෙන මේකේ අර ඒ කියන්නේ උණ ගහේ කොළ හෙලවෙන සද්දේ අහගෙන ඊට අමතරව දැන් සාමාන්‍යයෙන් ඕන කෙනෙක් කැමති වැස්සකට දැන් පොඩි ළමෙක් වුණා ගෙදරින් එළියට එනවා වැස්සේ දුවන්න අර වතුර පාරක් වැටෙනවනේ. ඉතින් මෙතන අපි විශේෂයෙන්ම දියැලක් නිර්මාණය කරලා තියෙනවා. ඒකත් අර වැස්සකින් වතුර වැටෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඊට අමතරව මෙතන තව ලස්සන සුන්දරත්වය ගන්න ලස්සනට විසිතුරු මල් වර්ග, තව කුස්සිය ප්‍රයෝජනයට ගන්න එළවලු වර්ග, පළතුරු ඒ වගේ දේවලුත් අපි මේ උද්‍යානයේ භාවිතා කරලා තියෙනවා. හොඳයි. දියැලි ගැන කතා බහ කරනකොටත් විවිධාකාරයේ දියැලි තිබෙනවා. ඉතින් අපි සූදානම් අද දියැලි කිහිපයක් ගැන කතා බහ කරමු. දියැලි දෙකක්ම තියෙන එකේ. ඉතින් අපි අවසර දෙන්න කෙටි විරාමයක් ලබාගෙන නැවත තතාවක් ඉක්මනින්ම අපි හමු වෙමු මේ පහන් නිවසේ. පහන් නිවසේදී අද අපි කතා බහ කරන්නේ නිවැරදිව ලස්සන සුන්දර ගෙවත්තක් උද්‍යානයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා කැලුම් රන්දිම මහතා සමගින් අපි අද දවසේදී කතා බහ කරන්නේ. දැන් අපි කතා කරන මේ උද්‍යානය තුළ දියැලි දෙකක්ම අපි දකිනවා. අපි පොදුවේ නිවසක උද්‍යානයකට දියැලක් එක් කිරීම තුළ මොන වගේ ප්‍රතිලාභද තියෙන්නේ, මොන වගේ ලස්සනක්ද එකතු වෙන්නේ, මේ ගැන පොඩ්ඩක් අපිට සඳහන් කරන්නකෝ. ඔව් දැන් ඇත්තටම ගත්තොත් අපි දැන් ගෙදරකට දියැලක් ගන්නවා කියන්නේ ඒකත් වටිනා දෙයක්. දැන් හැම ගාඩන් එකකටම දියැලක් දාන්නත් බෑ. ඒ කියන්නේ දැන් ගොඩක් ගාඩන් වල තියෙන තනකොළ, පේවිං ඒ වගේ දේවල්. ඉතින් දියැලකින් ගන්න පුළුවන් සුන්දරත්වය තමයි දැන් ඕන කෙනෙක් දැන් ට්‍රිප් එකක් ගියත් යන්න කැමති නාන්න දියැලක් බලන්න. ඉතින් ඒක අපේ නිවසට ඇඳ ගන්න පුළුවන් නම් ඒකෙන් ලොකු ප්‍රතිලාභයක් තියෙනවා. හැබැයි දැන් අපි දියැලක් නිර්මාණය කරද්දී ගොඩක් වෙලාවට සැලකිලිමත් වෙන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා. ඉතින් දැන් මේ ගාඩන් එකේ ගත්තොත් අපි මුලින්ම ඒ කියන්නේ මේ සේවාදායකයා කොහොමද එයාගේ ජීවන රටාව එයාට ඒ කියන්නේ දියැලක් නඩත්තුවේ හැකියාව තියෙනවද? ඉතින් අර ඒ වගේ ගොඩාක් කාරණා කරුණු ඒ කියන්නේ සලකා බලලා තමයි අපි දියැලි දෙකම මේ නිවසට තෝරගත්තේ. ඉතින් මේකේ ගත්තොත් දැන් මේකේ එක දියැලක ගත්තොත් ඒක නිකන් වැස්සක් විදිහට තමයි එතන දීලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට දැන් දියැලි හදනකොට එක එක ක්‍රමවලට හදන්න පුළුවන්. සමහර කෙනෙක්ට වෝටර් කර්ටන් එකක් විදිහට පුළුවන්. නැත්නම් දොළගල් වගේ ඒ විදිහට නිකන් නැචරල් දියැලක් හදන්න පුළුවන්. මියුරල් එකක් හදන්න පුළුවන්. ඉතින් අර ඒ වගේ ගොඩක් ක්‍රම තියෙනවා. මේක නිකන් අර නිකන් වැස්සකින් වතුරෙන විදිහට තමයි දියැල නිර්මාණය කරලා තියෙන්නේ. ඒට අමතරව ඒකේ දැන් මේක ගත්තොත් මේක ටික මොඩර්න් ක්‍රමයකට තියෙන්නේ. ඉතින් ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එකට අර අපි නිකන් ආටිෆිෂල් හදන ගල් වර්ග වලින් පොඩි ඩිසයින් එකක් අරගෙන තියෙනවා. මේකේ ගත්තොත් එතන අපි ප්ලේස් කරලා තියෙන්නේ උණ පඳුරක්. මොකද දැන් උණ ගහක් කියන්නේ සාමාන්‍ය දියැලක් වතුර ආශ්‍රිතව හැදෙන ගහක් නේ. ඉතින් ඒ හින්දා තමයි අර ලොකු රූට් බෝල් කරපු උණ පඳුරක් මෙතන ප්ලේස් කරලා තියෙන්නේ. ඒ උණ පඳුරේ ළඟ ඒ කියන්නේ ඒ කලයකට මැච් කරලා තමයි අපි මෙතන ඉන්න දියැලේ බෑග්ග්‍රවුන්ඩ් එක අරන් තියෙන්නේ. හැබැයි අපි දියැලකදී අනිවාර්යෙන් නඩත්තුවේදී ඒ කියන්නේ ඔය මදුරු ප්‍රශ්න ඒ වගේ එන හින්දා ඒ කියන්නේ මාළු වගේ කියන්නේ ඔය පොඩි ගප්පි හරි යම් මාළු කීපයක් වර්ග කීපයක් යොදා ගන්න වෙනවා. නැත්නම් නඩත්තුවේදී පස්සේ ඒ කියන්නේ එක හානි වෙන්න පුළුවන්. ඊට අමතරව අපි මාළු දානකොට වුණත් දියැල ඒ කියන්නේ පොන්ඩ් එකේ දැන් පැත්තෙන් වීදුරුවක් තියෙනවා නම් අපිට පැත්තෙන් ඒ කියන්නේ පළලට පේන ඔය කියන්නේ ඒන්ජල් ඒ වගේ මාළු දාන්න පුළුවන්. නමුත් දැන් මේ වගේ එක පොන්ඩ් එක උඩින්නේ අපි බලන්නේ. ඒ හින්දා අපි කාෆ් වගේ උඩින් පළලට පේන මාළු තමයි මේ දියැලට භාවිතා කරලා තියෙන්නේ. දියැලට මත්ස්‍යයින් තෝරා ගැනීමේදීත් අපි හිතන්නට ඕනේ අපට පෙනෙන කෝණය අනුව මත්ස්‍යගේ හැඩය නිර්ණය කරමින් අදාළ කරුණු කාරණා පිළිබඳව අවධානය යොමු කරමින් තමයි මේ මත්ස්‍යයන් තෝරා ගැනීම සිදු කළ යුත්තේ. ඉතින් ලෙහෙසි පහසු කාරණාවක් නෙවෙයි. හැබැයි දැනුම අවබෝධය නිසියාකාරව ලබා ගත්තොත් අපට හැකියාව තියෙනවා මේ කාරණා අපේම දේවල් බවට පත් කරගෙන ලස්සන සුන්දර උද්‍යානයක් අපිට නිර්මාණය කරගන්නට හැකියාව තිබෙනවා. අපි මේ රැඳී ඉන්නේ ප්‍රධාන උද්‍යානය තුළ මේ නිවසේ. අපි තවදුරටත් කතා කරමු. අපි දකිනවා මේ ලස්සන ගල් වැටි කිහිපයක් යොදාගෙන තිබෙනවා. මේවා ස්වභාවිකම ගල්ද නැත්නම් වර්ණ ගන්වලාද කොහොමද අපිට සඳහන් කරන්නකො? දැන් මේ උද්‍යානයේ අපි ගොඩක් වෙලාවට භාවිතා කරලා තියෙන ස්වභාවික ගල්. හැබැයි මේ ගල් ඒ කියන්නේ කඳු වලින් එන වැලි ගල් තමයි මෙතන භාවිතා කරලා තියෙන්නේ.
ඒ වුණාට මේ ගල් නිකම්ම අපි ප්ලේස් කරලා නැහැ. මොකද මේකේ ගාඩන් එකේ කියන්නේ කලර් තීම් එකට මැච් කරන්න අවශ්‍ය නිසා. මොකද මෙතන මේ ගාඩන් එකේ අපි ගොඩක් වෙලාවට මේ උණ පඳුරේ කලර් එකට තමයි හැමදේම මැච් කරලා තියෙන්නේ. ඉතින් මේ උණ පඳුරේ කලර් එක දියැලට අරන් තියෙනවා, ඊළඟට මල් පාත්ති වලට අරන් තියෙනවා. ඒකින්ද වෙනම කලර් පිට්මන්ට් වලින් අර ඒ කියන්නේ නිකම් පේන්ට් ගෑවොත් ගල් වල මේ කියන්නේ රැඳෙන්නේ නැහැ. මොකද ඒකේ රෆ් මතු පිටක් තියෙන හින්දා. ඉතින් අර පිට්මන්ට් දාලා පිට්මන්ට් වලින් කලර් කරගෙන ඒ කියන්නේ එතකොට ගලට ඒ කියන්නේ කලර් එක මේ ඇතුල් වෙන විදිහට අපි භාවිත කරලා ඊට උඩින් සීලර් භාවිත කරලා තියෙන. ඒ කියන්නේ සීල් එකක් ගෑවට පස්සේ අර ගල් දුර්වර්ණ වෙලා ඒ කියන්නේ දියසෙවල් ඒ කියන්නේ ඇල්ගී වර්ග හැදෙන්නේ නැති වෙන්න අපි වෙනම සීලර් භාවිත කරලා තියෙනවා. ඉතින් අර ඒක මේක ඇත්තටම ගත්තොත් ඒ කියන්නේ නැචරල් ගල් උනාට යම් කාලයකට අපි මේකට භාවිත කරලා තියෙනවා. වර්ණ ගැලපීම ගැන කතා බහ කරනකොට අපි කහ වර්ණයට තමයි ප්‍රධානම තැනක් ලබා දීලා තියෙන්නේ මේ උද්‍යානය තුළ. අපි දකින්න තාප්ප වලට ඔබ සුදු වර්ණ එහෙම නැත්නම් අඳුරු සුදු වර්ණයක් තමයි යොදාගෙන තිබෙන්නේ. ඒත් එක්කම සඳහන් කරමුකෝ යොදාගෙන තියෙන පැලෑටි පිළිබඳව මේ ප්‍රධාන උද්‍යානය සකස් කර ගැනීම සඳහා. ඔව් දැන් මේ උද්‍යානයේ ඒ කියන්නේ ප්‍රධාන විදිහට භාවිත කරලා තියෙන සුදු වර්ණය ඒකත් අර බ්‍රයිට් සුදු නෙමෙයි නිකන් ඔෆ් වයිට් එකක්. මොකද අර බ්‍රයිට් සුදු පාටක් දැම්මොත් අවුව වැටෙනාම ඒක පරාවර්තනය වෙලා අර නිකන් ඇස් වලට අමාරු ගතියක් තියෙනවා. ඒ වගේම දැන් අපි ওই අඳුරු කොළ ඒ වගේ පාට ගත්තොත් ඒත් උද්‍යානයේ දැන් උද්‍යානාංග මල් ඒවා හයිලයිට් වෙලා පේන්නේ නැහැ. ඉතින් මේකේ භාවිතා කරලා තියෙන මේ සුදින්ද අර බෑග්ග්‍රවුන්ඩ් එකට ලස්සනට මේ කියන්නේ ශාක වුණත් හරිය උද්‍යානාංග හොඳින් පේනවා. දැන් මෙතන ප්‍රධාන ශාකයේ විදිහට මෙතන උණ පඳුර තියෙනවා. ඊට එහා පැත්තෙන් අඹ ගහ ඒ කියන්නේ පළතුරක් විදිහට ප්‍රයෝජනෙට ගන්න ඒ ශාක තියෙනවා. නමුත් තව දැන් මේ පාත්තියේ අපි එළවලු ඊළඟට කරපිංච දෙහි ඒ වගේ කුස්සියට ප්‍රයෝජනවත් ශාක අතර තෙබු ඒ වගේ ඒ කියන්නේ දැන් දිය වැඩියට ගත්තොත් හොඳයි තෙබු ඒ වගේ ශාක නමුත් අර කලර්ෆුල් කරගන්න එක එක මල් වර්ග භාවිතා කරලා තියෙනවා. මෙතන ඒ කියන්නේ දැන් ට්‍රිම් කරලා හදන්න පුළුවන් විදිහට ක්‍රිස්ටිනා ඒ වගේ ප්ලාන්ට්ස් arrange කරලා තියෙනවට අමතරව මෙතන තියෙනවා දේවදාර ගහ. ඒ කියන්නේ දැන් දේවදාර ගහක් කියන්නේ ඒ ගහ අපි හිටවල තියෙන්නේ මේකට දැන් මේතන සත්තු සර්පයි වගේ ආව දැන් දේවදාර ගහක් වගේ වුණාම අර ඒකේ තියෙන කිමිකල් වලට සත්තු එන්නේ නැහැ. දැන් ඉස්සර කාලේ නම් ඔය දැන් අපි හිතමු අපිට ලොකු ගහක් ඒ කියන්නේ ඒ ගහ මරන්න ඕන නම් දේවදාර ලීයක් අරගෙන ගහ ඩ්‍රිල් කරලා ඒකට දේවදාර කෝට්ටක් මේ එබුවොත් ඒ කෙමිකල් එකට ඒ ලොකු ශාකයක් වුණත් මැරෙනවා. ඉතින් අර ඒ වගේ ඒකේ විශේෂ ගුණ තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපි මෙතන ප්ලාන්ට් ඇරේන්ජ්මන්ට් එක කරලා තියෙන්නේ. උද්‍යානයක් ලස්සනට විතරක් තිබුණාට මදි ඵල ඇති උද්‍යානයක් වුණොත් එහෙම ඔබේ අපි කියනනේ කුස්සියට සරු වෙයි ඔබේ උද්‍යානයේ ඵල ඇති උද්‍යානයක් බවට පත් වෙනවා. ඉතින් කාන්තාවන් වැඩි වශයෙන් කැමති කාරණාවක් බවට පත් වෙනවා. ඒ කාරණාව ඉතින් තවත් තොරතුරු කිහිපයක් තියෙනවා. ඔබත් සමගින් බෙදා හදා ගන්නට දැන් සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. පහන් නිවසින් අද අපි කතා බහ කරන්නේ ලස්සන සුන්දර ගෙවත්තක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව. අද අපි කතා කරන මේ උද්‍යානය තුළ කොටස් තුනක් තිබෙනවා. අපි කොටස් දෙකක් පමණයි මේ වන විට කතා කරලා අවසන් වුණේ. අපි ඊළඟ කොටස ගැන කතා බහ කරන්න සූදානම්. තරමක නිවස අභ්‍යන්තරයත් අවර්ණය වෙන පරිදි තමයි මේ උද්‍යානය කොටස නිර්මාණය වී තිබෙන්නේ. අපිට ඒක ගැනත් කියන්නකෝ. ඔව් දැන් මේ නිවසේ අභ්‍යන්තරය ගත්තොත් මෙතන ඒ කියන්නේ වෙනම කෝට්ටයාඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ උඩින් හිරු එළිය වැටිලා අර ඒ කියන්නේ වෙන්ටිලේෂන් ඒ කියන්නේ ගෙදරට වාතාශ්‍රය ලැබෙන්න තමයි එහෙම අරගෙන තියෙන්නේ. ඉතින් ඒ අභ්‍යන්තරයේ දැන් එක බිත්තියක මේකේ තියෙනවා අර ස්වභාවික ලී කොට කපලා වෙනම වෝල් ආර්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ ලී කොට වලින් වෙනම වෝල් ආර්ට් එකක් කරලා තියෙනවා. ඊට අමතරව අර කෝට්ටයාඩ් එකේ පොන්ඩ් එකක් දාලා තියෙනවා. පොන්ඩ් එකක් දාලා ඒ පොන්ඩ් එක හරහා යන්න පුළුවන් විදිහට. ඒ කියන්නේ වෙනම අඩියේ ස්ටෙප්ස් හරහා පොන්ඩ් එක දිගේ යන්න පුළුවන්. ඒ යටින් මාළු ඉන්නවා යට පෙබල්ස් දාලා තියෙනවා සහ තව නිකන් ඉන්ඩෝ හැදෙන. ඒ කියන්නේ දැන් ගෙයක් ඇතුලේ වුණාම හිරු එළිය කෙරීම ඒ කියන්නේ ඩිරෙක්ට් සන්ලයිට් එකක් එන්නේ නැහැ. ඉතින් එතකොට අපිට ඒකට ගැළපෙන ඉන්ඩෝ ප්ලාන්ට්ස් තමයි දාන්න පුළුවන්. දැන් මෙතෙන්දී අර ඒ කියන්නේ අපි ඒ කෝට්ටයාඩ් එකේ ඒ කියන්නේ ඔය රාෆිස් ඒ වගේ නිකන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් වර්ග භාවිතා කරලා තියෙනවා. ඉතින් අර ඒ වගේ ප්ලාන්ට්ස් තෝරා ගැනීමෙත් විශේෂත්වයක් තියෙනවා. දැන් අපි පොන්ඩ් එකක් තියෙන තැනකට නිකන් හැම වෙලාවෙම කොළ වැටෙන ශාක දැම්මොත් කොළ ගෙඩි වැටෙන ශාක දැම්මොත් ඒව වැටිලා පොන්ඩ් එක පල් වෙනවා. ඒ කියන්නේ ඊළඟට අර දුර්ගන්ධයක් එනවා. ඉතින් අර ඒ දේ අවම කරගන්න අපි මෙතෙන්දි දාලා තියෙන්නේ අර කොළ හැටෙනවා අඩු ඒ වගේ ශාක තමයි භාවිතා කරලා තියෙන්නේ. හැබැයි
තව දෙයක් තියෙනවා දැන් ඒ කියන්නේ පොන්ඩ් එකකදී දැන් මෙතන ඒ කෝට්ටයාඩ් එකේ තියෙන පොන්ඩ් එකේ වුණත් ඒ කියන්නේ ෆිල්ටර්ස් දැම්මහම ඒවා නඩත්තුව ලේසි. ඒ කියන්නේ වෙනම පොන්ඩ් එක ඉහින්න ඕනේ නැහැ. ෆිල්ටර් එක වෙනම උඩ ලොකේෂන් එකක තියෙද්දි අරක හැම වෙලාවෙම සර්කියුලේට් වෙනකොට ඒකේ තියෙන ඇල්ගී වර්ග ඒ කියන්නේ ඒ ෆිල්ටර්ස් වල දැන් තියෙනවා UV ඒ කියන්නේ අල්ට්‍රාවයලට් මේ ලයිට් එකක් තියෙනවා. ඒ හරහා යනකොට අර මේ ඇල්ගී වර්ග හැදෙන්නේ නැහැ. හැදුනත් ඒවා ආවහම අරකේ ස්පොන්ජ් ඒ කියන්නේ එක එක ලේයර්ස් තියෙනවා ෆිල්ටර් එකේ. ඒ කියන්නේ බයෝ බෝල්ස් ඒ කියන්නේ කාබන් ඊළඟට ඒ ස්පොන්ජ් වලට එහෙම අර ඇල්ගී වර්ග වෙනම එකතු වෙනවා. ඊට පස්සේ අපිට ඒව ක්ලීන් කරලා මේ පොන්ඩ් එකේ නඩත්තුව ලේසි. ඉතින් ඒ විදිහට තමයි මෙතෙන්දී ඒක මේ නිර්මාණය කරලා තියෙන්නේ. දැන් මීළඟ කාරණාව තමයි අපි ඔබේ මේ අන්තර්ගතය තුලත් සඳහන් වුණා මේ නඩත්තු කිරීම කියන වචනය. දැන් අපි බොහෝ වෙලාවට ගාඩන් එකක් නැත්නම් උද්‍යානයක් ගෙවත්තක් පිළිබඳව ටිකක් හිතට බයක් දැනෙන්නේ. මට මේ විදිහට හැමදාම තියාගන්නට පුළුවන් වේද නිසි ආකාරයෙන් නිසි කලට මට නඩත්තු කිරීම කටයුතු කරගන්නට පුළුවන් වේද කියන කාරණාව. දැන් උදාහරණයක් විදිහට අපි මේ නිවසේ මේ කොටස් තුනකින් සමන්විත උද්‍යානය පිළිබඳව විමසා බලමු. නඩත්තු කිරීම කටයුතු කොහොමද අපිට සිදු කරන්න වෙන්නේ? ඔව් දැන් මේ නිවසේ ගත්තොත් මේ කොටස් තුනේ වෙනම මේ ඒ කියන්නේ වෙනම පොන්ඩ්ස් තියෙනවා. ඊට අමතරව ග්‍රාස් දාලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මෙතනදී නඩත්තුවට අපි ලේසි විදිහට හැමදේම භාවිතා කරලා තියෙන. දැන් ගත්තොත් මේ පොන්ඩ් වලට උනත් වෙනම ෆිල්ටර්ස් දාලා තියෙන හින්දා නඩත්තුවේදී හරි ලේසි. ඒ කියන්නේ එතකොට වතුර ඔක්කොම ඉහින්න ඕනේ නැහැ. අර ෆිල්ටරෙන් මේ ඒ කියන්නේ ක්ලීන් කරගන්න පුළුවන්. ඊට අමතරව ඕන වෙලාවට ටක් ගාලා වතුර අඩු කරන්න පුළුවන් විදිහට වෑල්ස් වෙනම භාවිතා කරලා තියෙනවා. එතකොට ඒ කියන්නේ වෑල් එක ඇරියහම වෙනම දැලකින් අර මාළු ටික යන්නේ නැතුව වතුර ටික විතරක් අයින් වෙලා යනවා. ඉතින් ඒ විදිහට තමයි පොන්ඩ් වල නඩත්තුව භාවිතා කරලා තියෙන්නේ. නමුත් අපි දැන් මෙතන ගත්තොත් තනකොළ දාලා තියෙනකොට වෙනම මල් නිකන් ඒ කියන්නේ තනකොළ එජ් එකේ දාලා නැහැ. ඒකට මේ ස්වභාවික අර නිකන් ලස්සන ගන්නයි ඊළඟ නඩත්තුව පහසු වෙන්න තමයි මේ වගේ ඒ කියන්නේ මල් පාත්ති නිර්මාණය කරලා තියෙන්නේ. මොකද එතකොට සාමාන්‍යයෙන් දැන් තනකොළ කප්පන නුපුහුණු කෙනෙක්ට උනත් තනකොළ මැෂින් එකෙන් කැපුවට අර ගහට හානියක් වෙන්නේ නැතුව තනකොළ ටික විතරක් ලේසියෙන් නඩත්තු කරගන්න පුළුවන්. ඇත්තටම දැන් මේ වගේ උද්‍යානයක ගත්තොත් වෙනම නඩත්තුවට වෙනම කවුරුත් අවශ්‍ය නැහැ. දැන් තමන්ගේ ඒ කියන්නේ ගෙදර කෙනෙක්ටම වුණත් එයා ඒ කියන්නේ නිවාඩු වෙලාවක ඒ කියන්නේ වීකෙන්ඩ් එකට ඇවිල්ලා පැය කිහිපයක කාලයකින් ලේසියෙන් නඩත්තු කරගන්න පුළුවන්. ඒක අර මානසික දැන් හැමදාම ඔෆිස් එකක වැඩ කරලා ඇවිල්ලා උද්‍යානයක ඒ වගේ නඩත්තුව තමන්ම කරගන්න පුළුවන් නම් ඒක මනසට උනත් සහනයක්. ඉතින් එතකොට එයා දකිනවා මේකේ මල් පිපිලා තියෙනවා, ගස්වල ගෙඩි එනවා. ඒ කියන්නේ මොනවා හරි ඒ ගහක ලෙඩක් ආවොත් එයා දකිනවා. ඉතින් අර ගස්වැල් වල උනත් හොඳට පළදාව දෙන්නේ තමන් අර ඒවට පෝෂණය කරලා ඒව බලනකොට හැමදාම. ඉතින් අර ඒ හින්දානේ ඔය ඉතින් පැරන්න උනත් දැන් කුඹුරක වී ඉස්සත් හැමදාම උදේට ගිහිල්ලා බලලා එන්නේ. අර ඉතින් ඒ වගේ තමයි උද්‍යානයක් කරාම නඩත්තුවට දැන් වෙනම බාහිර කට්ටියකට දෙනවට වඩා තමන්ම කරගන්න පුළුවන් විදිහට තමයි අපි උද්‍යානය නිර්මාණය කරන්නේ. නිසා අපි හිතනවා ඔබට තව දවස වැදගත් දවසක් බවට පත් වෙනට ඇති කියලා. කොටස් කිහිපයකින් සමන්විත අලංකාර උද්‍යානයක් පිළිබඳව අද අපි උද්‍යාන අලංකරණ ශිල්පී කැලුම් රන්දිම මහතා සමගින් කතා බහ කළේ. ඉතින් තවත් කතා කරන්නට දැන් බොහොමයක් තිබුණා. හැබැයි අදට අපට කාල වේලාව අවසන් වන නිසා ඔබට සමු දෙන්නට සූදානම්. අපි යලි දවසක අලුත් තැනකින් අලුත් විදිහට හමු වෙමු. අයිබෝන්. සුබ දවසක්. නිවසක් හදනවා කියන මේ වැඩේ ලේසි පහසු කාරණාවක් නෙවෙයි. හැබැයි අපි හරියට මේ දැනුම අවබෝධය ලබා ගත්තොත් ඉන්න එහෙම අපිට මේ වැඩෙත් වැඩක් නෙවෙයි. හරිම ලේසි වැඩක්. ඉතින් ඒ නිසා අපි ආරාධනා කරන ඔබේ නිවසත් සොඳුරු තැනක් බවට පත් කරගන්නට හැමදාම පහන් නිවස බලන්නට කියලා. එසේනම් අදට යන්නට අවසරයි මේ පහන් නිවස ජීවිතයේ සොඳුරුම තැන. හමු වෙමු.